නිරිතදිග මෝසම සක්‍රියවීමත් සමග ගොඩබිමට සහ මුහුදු ප්‍රදේශවලට මිලිමීටර 100ක්ම වූ තදවැසි මෙන්ම තද සුළං ඇතිවීමේ අවදානමක් පවතින බව කාලකුණංශ පවසනවා. ඒ හේතුවෙන් අරාබි මුහුදු ප්‍රදේශයේ ධීවර සහ නාවික කටයුතුවල නොයෙදෙන ලෙස දැනුවත් කෙරුණා. එම අනතුරු ඇඟවීම් ඉදිරියටත් ක්‍රියාත්මක අතර එම මුහුදු ප්‍රදේශවල සිටින පිරිස් වහාම ගොඩබිමට හෝ ආරක්ෂිත ස්ථානයකට පැමිණිය යුතු බවටයි කාලකුණංශ සඳහන් කළේ. මේ අතර බස්නාහිර, සබරගමුව සහ වයම පළාත්වල මෙන්ම මහනුවර, නුවරඑළිය, ගාල්ල සහ මාතර යන දිස්ත්‍රික්කවල අද දිනේ තද වැසි ඇති විය හැකියි. මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් ප්‍රදේශවල විශේෂයෙන්ම ඒ වගේම උතුරුමැද වයම පළාත් ආශ්‍රිතවත් ත්‍රිකුණාමලයේ හම්බන්තොට සහ මොනරාගල දිස්ත්‍රික්ක ආශ්‍රිතවත් පවතින සුළං තත්ත්වය ටිකක් වැඩි, පැයට කිලෝමීටර 40ක් 50ක් විතර වගේ වෙන තරමක තද සුළං තත්ත්වයක් අපිට අපේක්ෂා කරන්න පුළුවන්කම තියෙනවා. හෙට දිනේ සිට වර්ෂාපතනයේ තරමක අඩුවීමක් තියෙනවා. ඒක ඉදිරි දින 3-4ක් වගේ වෙනකන් අපිට ඒ විදිහට බලාපොරොත්තු වෙන්න පුළුවන්. දිවිනුවට මුහුදු ප්‍රදේශ ආශ්‍රිතව කල්පනා කරොත් පුත්තලම සිට ගාල්ල මාතර හරහා සාමාන්‍යයෙන් හම්බන්තොට වෙනකන් තැනින් තැන වැසි ඇතිවීමක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ අද දිනේදී. කංකසන්තුරේ සිට මන්නාරම හරහා පුත්තලම දක්වා, ඒ වගේම හම්බන්තොට සිට පොතුවිල් දක්වා මුහුදු ප්‍රදේශ ගත්තොත් සුළං වේගයේ විටින් විට පැයට කිලෝමීටර 60ක් 70ක් වගේ වැඩි වෙන්න පුළුවන්. මේ නිසා මේ මුහුදු ප්‍රදේශ දැඩි ලෙස රළු වීමේ හැකියාව තියෙනවා. අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕන ධීවර ප්‍රජාවට දැඩිසේ සැලකිලිමත් වෙන්න ඕන සුළං වේගයේ වැඩිවීම පිළිබඳව. මේ අතර අදාළුව මැද හැලිනු දහරානිපාත වර්ෂාවත් සමග ඇති වූ තද සුළං තත්ත්වයේ හේතුවෙන් කැලණිවැලි දුම්රිය මාර්ගයට ගසා පෙරළි දුම්රිය ගමනාගමනයට බාධා එල්ල වුණා. දුම්රිය සේවකීන් සහ ප්‍රදේශවාසීන් එක්ව ගසේවත් කිරීමෙන් පසු දුම්රිය ගමනාගමන කටයුතු යථා තත්ත්වයට පත් කිරීමට හැකි වූ බවයි පාදුක දුම්රිය ස්ථානාධිපති පැවසුවේ. අදාළ ගස පෙරළීමේදී විදුලි රැහනකට හානි සිදුවීම හේතුවෙන් ප්‍රදේශයේ විදුලිය විසන්දි වීමක්ද සිදු වුණා.